ක්ලියරන්ස් දාලා තියෙන ලේඩීස් ඇඳුම් පේනවනේ $20. මේ වගේ ඇඳුමක් ඩොලර් 14යි. මේ වින්ටර් එකට අඳින්න තියෙන ඇඳුම්. මේවා මේ ක්ලියරන්ස් දාපුවා ඩොලර් 20යි. ඇති දෙයක්වත් නෑ. මේ වින්ටර් එකට දාන්න තියෙන බීනි එකක් ඩොලර් 5ක් වෙනවා. මේ අත්වලට දාන්න තියෙන සීතලට. එක එක ඒවා තියෙනවා මේ මං හිතන්නේ ගෑනු ළමයින්ට මේවා ඩොලර් 10යි. කොහොමත් ගෑනු ළමයින්ට ඒවා ගණන් වැඩිනේ. ඩොලර් 10යි. ට්‍රේඩි වොච් තියෙනවා පේනවා. ඩොලර් 35යි. ඩොලර් 35ක් කියන්නේ රුපියල් 7000ක් විතර. මේ වුමන් සෙක්ෂන් එකේ තියෙන මේ පර්ස් අනම්මනම්. මේ ගෑනු අයගේ ඩෙනිම්ස්. Yes. මේ බලන්න. ඇඳුම් සෑහෙන්න තියෙනවා. ගොඩක් වෙලාවට මේ බඩු ක්ලියරන්ස් දානවා. ඩොලර් 7යි.